අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එක. දැන් ඔයගොල්ලෝ බලයි අද කොහෙද මම ඉන්නේ කියලා. ඔව් මම අද එළියට පොඩ්ඩක් ආවා. එළියට ආවේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් වල තියෙන තවත් සුන්දර පරිසරයකට. එය මෙල්බන් ඉඳන් කිලෝමීටර් 140ක් දුරින් තියෙන ඉතාම සංචාරික ප්‍රදේශයකට. ඒ තමයි ෆිලිප් අයිලන්ඩ්. ඉතින් ෆිලිප් අයිලන්ඩ් කිව්වන් පස්සේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර අය ගොඩක් අය දන්නවා. ඉතින් අන්න ඒ ප්‍රදේශය තමයි අද මම ඇවිල්ලා. මෙන්න මේ පෙන්ගුයින් අයිලන්ඩ් එක. නමුත් ෆිලිප් අයිලන්ඩ් කියන්නේ මේ ඉතාමත්ම සුන්දර පරිසරයක්. ඒ සුන්දර පරිසරයත් එක්ක අද මම ආවා තවත් රෙසිපියකුත් අරගෙන අන්නේ ප්‍රදේශයේ ස්ථානයක උයන්න. මොකද හැමදාම පහුගිය කාලේ අපි යුවේ කිචන් එකට වෙලා. ඉතින් අන්නේ සුන්දර පරිසරයත් බලාගෙන ඔයාලත් සමගම බෙදාගෙන මම අද ඒ ස්ථානත් කීපයක් පෙන්නගෙන අද මම හදනවා ලස්සන කරි එකක්. ඒ කරි එක මම පෙන්නන්න මොකද්ද කියලා. එන්න මාත් එක්ක යන්න අන්න අර සුන්දර පරිසරයේ ෆිලිප් අයිලන්ඩ් එකට මාත් එක්ක ගිහලා උයමු අපි ලස්සන කකුලුව කරියක්. මේ ෆිලිප් අයිලන්ඩ් වල විශේෂන්නේ මෙන්න මේ පෙන්ගුයි විශේෂත්වය. ඉතින් ගොඩාක් සංචාරකයන් මේ ප්‍රදේශයට ඇත්තටම එන්නේ මෙන්න මේ කුඩා පෙන්ගුයින් බලන්න. ඉතින් විශේෂයෙන් මේ අය සන්ධ්‍යා භාගයේදී මේක මුහුදු තරණය කළා ගොඩ බිම දක්වා ඇවිදගෙන යනවා. ඉතින් මේ ඉන්නේ ඒ අපිට වාසනාව ලැබුණා මේ අද දවල් වෙලාවක මෙන්න මේ පෙන්ගුයිල බලා ගන්න. ඉතින් ඔයගොල්ලන්ටත් මම මේ ගැන මාත් සමගම මේ බඩසාන් තුනේ මේ දේ බලා ගන්න පුළුවන්. මේ කුඩා පෙන්ගුයින්. පොරොන්දු පරිදි මම ඔන්න කකුල වල හදන්න ලෑස්ති වෙන්නේ. මේ කකුලුව ඉස්සෙල්ලා මම මේ තෝරගත්තා මෙන්න මේ විදිහට මේ කකුලුව ටික. ඉතින් මේ කකුලුව කීප දෙනෙක් මම හොයාගත්තේ මේ හොඳට ලේසියෙන් මේ හොඳ කරියක් හදන්න. ඉතින් මේ කරිය හදන්න ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ අපිට මේක ඉස්සෙල්ලාම මේ හොඳට සුද්ධ කරගන්න ඕනේ. ඉතින් මේ සුද්ධ කරගද්දි මතක ඇතුව මෙන්න මේ විදිහට මේ උඩ කට්ට ගලවලා මේ අයින් කරන්න ඕනේ. ඒ අයින් කරද්දි මේකේ තියෙන මේ අනවශ්‍ය දේවල් මෙන්න මේ ටික හොඳට අයින් කරගන්න ඕනේ. මේ විදිහට අයින් කරද්දි වතුර වල දදා
අයින් කරගන්න. ඒ අයින් කරලි වෙලා අපිට තියෙනවා මෙන්න මේ ටික මේ අනවශ්‍ය ටික මෙතන තියෙන මේ අඬු මේ ටික අයින් කරගන්න පුළුවන් මේ විදිහට ඒව අතින් ගැලවිලා එනවා. සමහර අය මේ විදිහටම තියෙනවා. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලෝ කැමති නම් තියන්න පුළුවන්. නැත්නම් මේ විදිහට අයින් කරගන්න පුළුවන්. මේ විදිහට. ඉතින් ගැලවෙනවා. ඊට පස්සේ අපි මේ අඬු වලට අපි පොඩි පිහියෙන් පොඩි තට්ටුවක් දාන මම ඉස්සෙල්ලා තා ටික මම පෙන්නන්නම් ඉස්සෙල්ලා මම ඒක සුද්ධ කරගෙන ඊට පස්සේ මුලින් අපි මේ ටික සුද්ධ කරගන්න එක තමයි වැදගත් වෙන්නේ. ඒක කරද්දි හොඳට වතුර දාලා මේක සුද්ධ කරගන්න. පුළුවන් තරම් මේ කඩලා අයින් කරන්න හදන්න එපා. මොකද නැත්තම් මේකේ මේ ඇතුලේ තියෙන මස් ටික ඔයා දන්නවා ඇති මේ කකුල වල ලොකු දෙයක් නැහැ ඇතුලේ කන්න. නමුත් ඒකේ රස තියෙන්නේ හොද්දේ තමයි. ඉතින් ඒක නිසා මේ විදිහට හොඳට අපි සුද්ධ කරගන්න. ඉතින් මම මේ විදිහට මේ සොඳ සුද්ධ කරගත්තා. ඊළඟට මේ කට්ට තියෙනව නේද? උඩ තියෙන. ඒක ඕනනම් ඔයගොල්ලෝ තියාගන්න පුළුවන් මේක ලස්සන ගානිෂ් කරන්න. හැබැයි මතක තියාගන්න මේක ඉස්සෙල්ලා වෙනම තම්බලා ගන්න ඕන. හොද්දර දාලා තම්බන්න හදන්න එපා. මේක නිකන් උණු වතුරෙන් තැම්බුවාන් පස්සේ මේක හොඳට තැම්බෙනවා. ඊට පස්සේ අපි මේක තියාගන්න පුළුවන් අපිට ඒක ලස්සනට සරසන්න. ඉතින් අපිට මුලින්ම ලෑස්ති කරගන්න තියෙනවා. දැන් අපි කකුල ටික ලෑස්ති කරගත්තා. ඊට පස්සේ මේකට අවශ්‍ය අපිට කුරු බඩු ටික ලෑස්ති කරන්න තියෙනවා. ඒක නිසා මම ඉස්සෙල්ලා කල්පනා කරා දැන් ඉස්සෙල්ලා අපිට තලන දේවල් තියනවා මේ සුදු ලුණු ඉඟුරු. ඉතින් අපි මේවා තලා ගන්න ඕනේ. ඒ වගේම ගම්මිරිස් ටික. ඉතින් මම මුලින්ම කරන්නේ මේ ගම්මිරිස් ටික මේ තලා ගන්න. මොකද ඒව අපි ලෑස්ති කරගන්න නැතුව අපිට මේ කිසි දෙයක් මේ යන්න බෑ. ඉතින් අපිට මේ මුලින්ම මේ අමාරු ටික අපි ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් අපි මම කකුල ටික සුද්ධ කරලා තියෙන්නේ පැත්තකට කරලා. දැන් මම මේ විදිහට ගම්මිරිස් ටික මේ වගේ හොඳට තලා ගන්නවා. ඉතින් ඔයාලට කඩවල්ලක් තියෙනවා. ඉතින් මේ වගේ මේ ගම්මිරිස් මේ තලපුව ඒ කියන්නේ මේ පැක් කරපුව තියෙනවා. නමුත් අපිට මේ වගේ ෆ්‍රෙෂ් එකක් ගන්නකොට හරි හොඳයි. එතන ඒ ඩිෂ් එකට දෙන හොඳ රසය හොඳටම තියෙනවා. ගම්මිරිස් ඒ වෙලාවම තලා ගත්තාම. ඊළඟට මුලින්ම අපි කරන්නේ මේ කහ තියෙනවා. මේක තමයි ෆ්‍රෙෂ් කහ. ඒක ඊළඟට ඉඟුරු. ඉතින් මේ ඔක්කොම අපි මේ විදිහට තලා ගමු. මොකද මම මේකෙදි පාවිච්චි කරන්නේ ෆ්‍රෙෂ් අලුත් මේ කහ. ඉතින් ඒක පරිස්සමෙන් ඇඟපත ගා ගන්න එපා මොකද කහ ගතිය. ඊළඟට ඒකත් එකටම එකතු කරනවා මේ සුදු ලුණු. ඊළඟට කුරුදු පොතුත් මම මේකටම එකතු කරනවා. ඊළඟට එන්සල් කරල් 3ක් විතර දාලා අපි මේක හොඳට තලා. ඊළඟට මගේ ළඟ තව තියෙනවා මේ සේර ටිකක්. සේර ගොඩක් හීන කපාගත් ඒකත් මම මේකට එකතු කරනවා. ඉතින් මේක අපි හොඳට පේස්ට් එකක් වගේ මේක හදා ගන්න ඕන තල්ලා. දැන් මේක හොඳට තැයිලා තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති මේ පේස්ට් එකක් විතර අපි හදාගත්තා. ඉතින් දැන් මේක තමයි අපි කරියකට එකතු කරන්නේ. ඉතින් ඔයගලන්ට මේ විදියට හදාගන්න බැරි නම් ඔයගලන්ට කලින් මේවා හදපුවා තියෙනවා. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට හැදුවාම ඉතින් මේ ඩිෂ් එකේ තියෙන රසය තවත් වැඩි කරනවා. ඒකයි මෙච්චර මහන්සියලා මම මේ දේ කරන්නේ. මොකද ඔයගලන්ටත් මේ විදිහට හදාගන්න පුළුවන් නම් මේ ආකාරයෙන් මේක ඩිෂ් එකට තවත් රසවත් වෙයි. ඒක කරලා බලන්න දෙවිදිහකටම ඒක හොඳටම වෙනස තේරෙනවා. රයිට් මම දැන් මම මුලින්ම ඉතින් කරන්නේ මේක දැන් හදාගන්න හදන්නේ. ඉතින් මේක හදාගන්න කලින් මම ඉස්සෙල්ලා මේ වගේ හට්ටියක් අරගෙන මේ මතක තියාගන්න කකුල හදාද්දි හොඳ පැතිලි මේ වගේ මේ බලඳක් ඕන. එතකොට තමයි මේක හරියට අපිට සමානව උයා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම මේක රත් වෙනවා. ඒකට මම මුලින්ම තෙල් දානවා ටේබල් ස්පූන් 3ක් විතර. ඒ දාලි වෙලා ඊට පස්සේ මේක රත් වෙනකොට මම මේ විදිහට මේ ලුණු ටික මේ හීනියට කපාගත්ත ලුණු මේ විදිහට එකතු කරනවා. පොද ඒ ටිකක් වැඩිපුර දාන්න ඕන. දාන්න.
ඒ ටික වෙද්දි ඊට පස්සේ රම්පේ මේවා දාද්දි හරි සුවඳයි. ඊළඟට ඊනර කපාගත්ත අවමිරිස්. අද එළිය නිසා මේක කරන්නේ. ඉතින් මේ පළාත හරි සුවඳක් කෙනවා. ඒ වගේම තමයි මේ මොකද මේ අවට දින මම නිදහසේ අද උයන්න පුළුවන්. මොකද හැමදාම මම උයන්නේ කිචන් එකක් ඇතුළට වෙලා. ඊළඟට කොම කරපිංච මේ විදිහට හැඳි ගන්න ගමන් ඊළඟට මම උළුහාල් ටික එකතු කරනවා. අමතක කරන්න එපා, උළුහාල් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මේක මේ විදිහට පොඩ්ඩක් වෙලා තැම්බෙන්න දෙන්න ඕනේ. ඒ තැම්බෙනකොට මම එකතු කරනවා මෙන්න මේ හීනියට කපාගත්ත තක්කාලි. දැන් මේක හොඳට තැම්බීගෙන එන්නේ. දැන් මම මේකට එකතු කරනවා මේ එළ දින අමු කරි පවුඩර්. මේ කරි පවුඩර් හැඳි දෙකක් මම එකතු කරනවා. ඒත් එක්කම මිරිස් කුඩු. මේ මිරිස් කුඩු එකතු කරනකොට ගොඩක් ඔයගොල්ලන්ගේ කැමති විදිහට එකතු කරන්න දැවිල්ල අනුව මම දෙකක් එකතු කරා. ඊළඟට මගේ ළඟ තියෙනවා මේක තව ටිකක් ඇඹුල් ගතිය ගේන්න. මොකද මේක ජැෆ්න විදියට අපි හදනවා නම් මේ කකුලුව කරිය අපි අනිවාර්යයෙන්ම එකතු කරන්න ඕන මේ සියඹලා. ඉතින් මම සියඹලා මම මේ විදිහටම එකතු කරනවා. ඉතින් ඒක නිකම්ම දිය වෙලා යනවා. පස්සේ මේ වතුර දැම්මන් පස්සේ ඔයාලට මේක දිය කළා දාන්න පුළුවන්. නමුත් මට තියෙන කම්මැලිකමට මම මෙහෙම දැම්ම. ඊළඟට අර මම කලින් සුදු ලුණු ඉඟුරු ඊළඟට අපි මේ තලා ගත්තේ සියල්ලම මේ ටික දැන් මේ වෙලාවේ මම එකතු කරනවා මේ මිශ්‍රණය. ඉතින් මේක තමයි හරිම සුවඳයි. මේක තමයි නියම ශ්‍රී ලාංකික විදියට හදනදී අපේ මේ කකුලු කරියට අවශ්‍ය මේ පේස්ට් එක තමයි මම හදාගෙන තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති. ඊළඟට මේකට මම තැම්බෙන්න තව වතුර ටිකක් මම එකතු කරනවා. දැන් මම මේ වතුරක් දාලා තියෙන්නේ ඔයාලට පේනවා ඇති. හොඳට මේ හොදි ගතිය තියෙනවා. දැන් මම කරන්නේ ඉස්සෙල්ලා මේක තැම්බෙන්න මම මේක පොඩ්ඩක් වහලා තියෙනවා. විනාඩි කිහිපයක්. විනාඩි 5ක් විතර තියලා බලමු කොහොමද මේක තැම්බුණාන් පස්සේ අපි අන්තිමට එකතු කරමු මේ කකුලුව ටික. දැන් මම මේ විදිහට කකුලුව අරගෙන මම දෙකට වෙන් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මතක තියාගන්න මේකෙදි මෙතන පොඩි තට්ටුවක් දාන්න. මේ තට්ටුව කියන්නේ මෙතන පොඩි ක්‍රැක් කරලා තියන්න මේ කඩලා වගේ. හේතුව මෙහෙම තැළුණාන් පස්සේ මේකේ තියෙන මේ අපේ හොඳ මිශ්‍රණය මේක ඇතුළට යනවා. ඒතකොට ගියාම තමයි මේක ඇතුළේ රසය තියෙන්නේ. ඊළඟට හොඳට කුක් වෙන්නේ ඒ විදිහට නිසා. ඊළඟට කන කෙනාටත් හරි පහසුයි ඒක මේ විදිහට කන්න. ඒ නිසා අපි මේ වගේ තට්ටු කරලා තියාගන්න. මේ ආකාරයෙන් එතන මේ පිහියේ අනිත් පැත්තෙන් මේ වගේ පොඩි මේයක් තමයි තට් කරන්න ඕනේ. එතකොට ඒ සියල්ලම ඒ විදිහට ඇතුළට මේ ෆ්ලේවර් එක යනවා. ඊළඟට බලමු මේක කොහොමද තත්ති කියලා. ඔව් මේක දැන් හොඳට හැදෙනවා. දැන් මම කරන්නේ මේකට මේ කකුලුව ටික මේ විදිහට එකතු කරන්න. තාම මම පොල් කිරි දැම්මේ නැහැ. මම තව ටිකකින් දැන් පොල් කිරි දාන්නේ. මේ විදිහට හොඳට කවලම් කරන්න මේක. මේක හදනකොට ඔයගලන්ට තේරෙන්න ඕනේ මේක හොඳ සුවඳක් එනවා හතරට. ඒ නිසා ඒක යනත් හොඳට මේ සැලකිලිමත් වෙන්න. මොකද ගොඩක් වෙලාට අපි සුවඳෙන් කියන්න පුළුවන් ඒක රසද නැද්ද කියලා. ඒක නිසා මේක නම් හරිම රසට සුවඳට තියෙනවා. ඒ වගේ තව විනාඩි 5ක් 10ක් අතර අපි මේක තව ටිකක් තැම්බෙන්න අරිමු. බලමු කොහොමද මේකේ තත්ති කියලා. ආශා හොඳට සුවඳ දෙනවා.
දැන් මම මේකට ලුණු ටික එකතු කරනවා. මම ලුණු කලින් එකතු කරේ නැහැ. දැන් තමයි මම ලුණු එකතු කරන්නේ. ලුණු හැඳි එකමාරක් විතර මේකට එකතු ඒ අවශ්‍ය විදිහට බලලා එකතු කරන්න. ඒ කරාදී මතක තියාගන්න කකුළු ඇවිල්ලා ඕනොන්ට වඩා උයන්න යන්න එපා. අලබතල වගේ උයන්න තම්බගෙන උයන්නේ නැහැ. මතක තියාගන්න ඒක ගානට ඇතුළ හොඳට තැම්බෙන්න ඕන. නමුත් ඕව වුණොත් ඒක නිකන් රබරි ගතිය එනවා. ඒක නිසා ඒකත් ගානකට උයා ගන්න ඕනේ. මම දන්න සමහර අය ගොඩාක් මේක තම්බන තියාගෙන. එතකොට ඒකේ තියෙන රසය ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ. ඒක නිසා ඒක හරියට බල තමන් උයන්න ඕනේ. දැන් මම මේකට පොල් කිරි ටිකක් මේ විදිහට මෙතනදී මේක එකතු කරනවා. බලමු. ඔව් මේක හොඳට සුවඳට තැම්බිලා දැන් තියෙන්නේ. දැන් මම මේ අන්තිමට මම මේ ගම්රිස් ටික එකතු කරනවා. ගම්රිස් දාද්දි ගොඩක් වැඩි කරගන්න එපා. ටිකක් දාන්න. ඒක ගම්රිස් හැම වෙලාවෙම දාන්නේ අන්තිමට. මොකද මුලින්ම දාන්න එපා. දැම්ම ගමන් තිතරහක් එනවා අවසානයේදී. ඒකමයි මම ගම්රිස් ටික මම හදන හැම ඩිෂ් එකකම ගම්රිස් අන්තිමටම එකතු කරන්නේ. ඉතින් මේක මෙච්චරයි ඩිෂ් එක. මේ මම රස බැලුවා හොඳ රසට තියෙනවා. දැන් මම මේක මේ අපි කාට හරි දෙමු මේක රස බලන්න කියලා. ඒත් එක මම මේක ඔයගලට මේ ප්ලේට් කරලා පෙන්නන්නම් කොහොමද ඒක එන්නේ කියලා. ඉතින් ඔන්න මම ඩිෂ් එක හැදුවා. ඉතින් මම මේක රස බලන්න මගේ ප්‍රධාන කැමරාකරණය කරන සජීවට ආරාධනා කරනවා. මේක හබන්නේ කියලා. එයා ගොඩක් ආසයි මේ කකුළු වලට. ඉතින් එහෙනම් බලමු එයා මේකට ලකුණු කොහොමද දෙන්නේ කියලා. මොකද මම හැදුවේ මේක ලංකාවේ මේ ජැෆ්න විදියට හදපු මේ කකුළු කරිය. අපිට මම ආරාධනා කරනවා ඇවිල්ලා මේක රහ බලන්න කියලා සජීවට. සජීව මේක අදම හැදුවේ. ඔයා දකින්න ඇති. ඉතින් ඔයා තමයි ඔක්කොම සම්පූර්ණ කැමරාකරණය කරේ අද. ඉතින් කාලා බල්ල කියන්න කොහොමද ඔයාගේ අර ලංකාවේදී කාපු රහ ඒ විදිහටම තියනවද කියලා. මම දන්න කකුළු ඉතින් හරි අමාරුයි කන්න. අඩු ගානේ අපිට මේ ග්‍රේවි ටික හරි රස බලලා කියන්න කොහොමද කියලා. ඔව් ඇත්තටම මේ දේශ හදනවා දැන් බලන් ඉඳලා තියෙනවා කැමරකින් අපි රහ බලලා තිනවා තමයි කැමරක ඉස්සරහ රහ බලන්න වෙලා තියෙන්නේ. කොහොමද ඒ ලුණු අරව මේ ඔක්කොම තියෙනවද? රස ග්‍රේවි එක නියමටම තියෙනවා. අර ජැෆ්නා වල ගතිය කොහොමද? හොඳට කුළු බඩු ස්පයිසි ගතිය හොඳට තියෙනවා. හොඳටම තියෙනවා. මේ අපි දැන් කොහොමද ඇඹුල් ගතිය හොඳටම තියෙනවනේ. ලුණු ඇඹුල් සැර නියමටම තියෙනවා. තියෙනවා. টොප් එකට තියෙනවා. මේකට හරියන්නේ මොකද්ද හොඳ බතක්? ඔව්. ඔව් දැන් බත් එක්ක කන්න තමයි තියෙන්නේ. ඔය බලමු මේ ටිකකුත් කාලා කකුලේ ඇතුළට ටිකක්. හොඳට ඒ ෆ්ලේවර් එක ඇතුළට ගිහලා තියෙද රස? ඔව්. ඇතුළට හොඳට උඩාගෙන තියෙනවා මේ හොඳටම තියෙනවා ඒකයි. හොඳටම තියෙනනේ. හොඳටම ජැෆ්නා වගේම තියෙනවා. ඔන්න ඉතින් තවත් මොනවද සාක්ෂි හොඳටම කියන රසයි කියලා. ඉතින් මේ ඔයගොල්ලොත් මේ විදිහට බලන්න හදන්න. ඉතින් මේ වගේ මේ කකුළු හදන විදි තවත් කීපයක්ම තියෙනවා. නමුත් මම කඩින් කඩේව හදන්නම්. ඉතින් මේක තමයි අපිට ලේසියෙන් හදාගන්න පුළුවන් ක්‍රමය. ඉතින් අද මම ඔයගොල්ලන්ට ඒක තමයි කියලා දුන්නේ. ඉතින් thank you සජීව ආවට ඇවිල්ලා ඉස්කෝ ආවා.